එනම් ෆිට්ම තමයි. වෙල්කම් ටු ඉංග්ලිෂ් වේ. අදත් ලස්සන කොටසක්, ලස්සන කාරණා ටිකක්, සුපිරි වැඩක්, සුපිරි පාඩමක් ඔයාලත් එක්ක කතා කරන්න, සාකච්ඡා කරන්න මම යනවා ගොඩක් ලස්සන තැනක ඉඳන්. ඉතින් මෙහෙමයි සුපිරි වැඩක්, මාර වැඩක්, ලස්සන වැඩක් කතා බහ කරන්න, සාකච්ඡා කරන්න තමයි යන්නේ. මොන වගේ කොටසක්ද දැන් බලන් ඇති. මොකද්ද දන්නේ නැහැ වැඩි. very simple ලස්සන කොටසක් අපි ලස්සනට සාකච්ඡා කරන්න, කතා බහ කරන්න යනවා. දැන් අපි කෙනෙක්ගෙන් අහනෝනේ ඔයා යමක් ගැන දන්නවද? ඒ කියන්නේ ඔයා ඉන්ටර්නෙට් ගැන දන්නවද? ඔයා කම්පියුටර් ගැන දන්නවද? ඔයා ඉංග්‍රීසි ගැන දන්නවද? ඔයා විද්‍යාව ගැන දන්නවද? නේද? ඔයා ඉතාලිය ගැන දන්නවද? ඔය වගේ අහන්න පුළුවන්. කොහොමද අහන්නේ? very simple pattern එකක් තියෙන්නේ. ඔයා දන්නවද? ඔයා යූනේ අර මෙතෙන්දි ගන්නෙ මොකක්ද? do you? do you දන්නවද කියලා අහන්නේ? no. එහෙනම් do you know? මොකක්ද ගන්න? do you know කියලා අපිට වාක්‍ය නිර්මාණය කරගන්න පුළුවන්. මුලට do ඊපස්සේ you ළඟට know. K N O W know. do you know? ගැන කියද්දී about කියලා දානවා. ගැන කියද්දී about කියලා දානවා. ගැන කියද්දී about කියලා දානවා. හරිද? අපි ගොත් මෙහෙම. ඔයා කම්පියුටර් ගැන දන්නවද? හරිද? කොහොමද? very simple, very simple. කොහොමද අහන්නේ? do you know about computers? do you know about computers? ඔයා ඉන්ටර්නෙට් ගැන දන්නවද? do you know about internet? do you know about internet? ඔයා විද්‍යාව ගැන දන්නවද? සුපිරි නේද? do you know about science? do you know about science? හරිද? ඒ වගේ ඕන තරම් ගන්න පුළුවන් පැටර්න් එක අල්ලගන්න very simple. කොහොමද ගන්න? ඔයා යමක් ගැන දන්නවද? do you know? do you know? හරිද? සුපිරි තැනක්, ලස්සන තැනක්. ඉතින් ලස්සන පාඩම් කොටසක් ඔයාලත් එක්ක කතා කරා, සාකච්ඡා කරා, වැඩේ අල්ලගන්න ඕනම දෙයක් ওই විදිහට අහන්න පුළුවන්. do you know? do you know? ඔයා දන්නවද? channel එක subscribe කරලා තියාගන්න. fit එකේම ඉන්න do you know about දාලා වාක්‍යය දාන්න. අදලා comment එකක් දාන්න. එහෙනම් fit එකේම ඉන්න ඕනි. English Way Academy. අතිවිශේෂ ඔන්ලයින් පාඨමාලාව මෙහෙවීම රුහුණු විශ්වවිද්‍යාලයේ ඉංග්‍රීසි උපාධාරී ප්‍රවිනිදේශක Asanka Gurusinghe. භාෂා සෙසුන්ට රැකියා නියුතු, රැකියා අපේක්ෂිත, උපාධි අපේක්ෂිත හෝ ඉංග්‍රීසි අවශ්‍ය ඕනෑම අයෙකුට දැන් අපගේ සුපිරි ඔන්ලයින් ඉංග්‍රීසි ක්ලාස් සමග සම්බන්ධ විය හැකියි. නොමිලේ ලියාපදිංචි වීම සඳහා ඔබගේ නම සහ ලිපිනය 071 64 04 196 WhatsApp හරහා එවන්න. ලියාපදිංචි සහ මුල් මාසයේ සම්පූර්ණයෙන්ම නොමිලේ. English Way Academy. Asanka Gurusinghe.